Can you remember that trip, Mala? මෙඩෝලි සෑම මොහොතක්ම රසවත් කරයි. මේ මෙදා පාර නතරට ලොකු නිවාඩුවක් එනවා. සිකුරාදා සෙනසුරාදා ඉරිදා තුනම නිවාඩු වුණාම ට්‍රිප් එකක් දාගන්න පුළුවන්. ආ දැන් ටීචර්ස්ලා මේ නත්තල් නිවාඩුව සමරන්න හදන්නේ ට්‍රිප් එකක් කියලා. My goodness, again trip. Can you remember that trip, Mala? අර වසල ඕගනයිස් කරේ. අර ගුහාවේ වලක වැටුණා, සුරුස් ගාලා ගියා, ගල් උඩින් ගියා, ගස් උඩින් ගියා, බුදු අම්මෝ පුදුම දුකක් ඒ ට්‍රිප් එකේ අපි වින්දේ. මේ මේගොල්ලෝ නෑනේ අපිට ඇන්නේ නැත්තේ අර එලව එලව අනින එක්කෙනා විතරයි. බඹරු බඹරු. ඒකද තමයි අපිට ඇන්නේ නැත්තේ. So no more trips. Okay මලා? No more trips. දැන් මං කිව්වද ට්‍රිප් එකක් යන් කියලා? ටිකක් මොලේ පාවිච්චි කරලා කතා කරන්නකෝ ඉංග්‍රීසි ටීචර් ඈ මේ නත්තලටවත් නරකද ඕක සුද්ධ බුද්ධ කරලා ගත්තා නම් මොලේ? මගේ මොලේ සුද්ධ කරන්න. ඔව්. ඇයි ඔයා හිතන් ඉන්නේ මං ප්‍රෝන්ස් කෙනෙක් කියලාද? ප්‍රෝන්ස් කියන ඔළුවේ කුණු තියෙන්නේ not mine, okay? ඕගොල්ලෝ මේ ක්‍රිස්මස් ගැන මොනවාද මෙයාලා දන්නේ? ක්‍රිස්මස් තියෙන්නේ UK වල. ඔයා කියන්නේ ස්ට්‍රීට් හැම එකම එක එක විදිහට මෙහෙම සමරලා තියෙනවා. අර මේව මෙහෙම උඩින් යනවා, ළඟින් යනවා, මාරයි. ඔයගොල්ලන්ට කියන්න මේ වෙස්ට්මිනිස්ටර් බිග් බෙන් එක තියෙන්නේ. බිග් බෙන් එක මිඩ්නයිට් වලට ටාන් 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 වදිනවා. ඔන්න එතකොටම ස්නෝ වලින් ඔහොම එනවා. සැන්ටා සැන්ටා ඇවිල්ලා ටන් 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 ගාලා හැමෝටම ගිෆ්ට් විසික් කරනවා. හරිද? ඔයගොල්ලොත් මෙහෙම කට්ටිය කතා කරනවා, හිනා වෙනවා, හග් කරනවා, විශ් කරනවා. මාරයි. ඔයාට කියන්නේ මේ ග්ලාසස් ඨලං. හායි. මොකද? ආ මොකෝ? අනේ ටීචර්. ඔව්. අනේ ටීචර් අපිට නත්තලට ආධාරයක් ඕනේ. දැන් ඔය මොනවා කරන්න හිතාගෙනද ආධාර එකතු කරන්නේ නත්තලට? ආ, I know, Christmas cake කන්න. ඈ?